2024 1.24. අපි ඒ ලෙවල් ඉවරයි. ඇකවුන්ට්ස් වේබ් එක පාතාලයට බහින්න යන්නේ. ඇකවුන්ට්ස් වේබ් එක කෙලවුණා. හරිද? ඒක අහන්න එපා ආයෙමත්. හරිද? මේ ඉන්නේ බිනදී. මේ රැන්ක් එකක් ගන්නවා. රැන්ක් මෙයා කියනවා මෙයාට අමාරුයි කියලා, බට් අපේ ඇවිදින රැන්ක් එක මෙයා. හරිද? මෙන්න මේ තුෂිනි. ඊට පස්සේ අපි ඇකවුන්ට්ස් ෆස්ට් පාර්ට් ඉවර කරන්නේ නෑ, ගණන් ගන්න එපා ඒක ගැන. මේ ඉන්නේ හසිනිකා, එයා ගැන කියන්න ඕනේ. මේ ඉන්නේ ෂකීනා. මේ උදෙන් මේ හරයන් නිදාගත්තේ නැත්තම් මෙයාට පොඩක් ට්‍රැක්. හරිද? මේ ඉන්නේ පබෝද, මෙයා කනවා වැඩි, හැමෝම කෑම කනවා. අර ඉන්නේ රශිනි. එයා ගැන කතා කරලා එපා. එපා, එයා ගැන කතා කරන්න. මේ ඉන්නේ කෝ ෂනායා. මේ ඉන්නේ ෂනායා. TikTok Rajini. Exam එක හෙට නම් අද TikTok කරනවා. ඒක අවුලක් නෑ. ඒක එයාගේ වෙනම ටැලන්ට් එකක්. සෝ මේ ඉන්නේ අපි. හරිද? ඒ ලෙවල් අන්තිම දවසේ සෙට් වෙන්න අන්තිමට ඉතුරු නේ මේ ටික. හරිනේ. බයි. හැබැයි අපි ඕ ලෙවල් ඉවර වුණ දවස් සෙට් වුණේ මේක වෙනම කට්ටියක්. කමක් නෑ අපි ඒක පස්සේ ගැන කතා කරමු. තමයි දෛවය. ඔයි පහර දෙනවනේ ඔයා. මෙන්න මෙයා වෙනම ඉස්කෝලේ ගියා. මෙයා අපේ ඉස්කෝලේට කැමති නෑ. හරිද? මෙයාව එලවන්න ඕනේ. මෙයා අවුලක් නෑ. මෙයා අවුලක් නෑ. මෙයාත් අවුලක් නෑ කිව්වා. ඒ හින්දා අවුලක් නෑ. මාත් අවුලක් නෑ. මේ බොරු කියන්නේ. බොරු කියන්නේ. ඔයි ඌ කියලා අපි තව අවුරුද්දකින් මේ ව්ලොග් එක බලන්න. හරිද? Stay tuned. හරිද? කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. නොටිෆිකේෂන් බෙල් එක රින්ග් කරන්න. බෙල් එක රින්ග් කරන්න. අමතක කරන්න එපා. සාරි පාටි සාරි ඇඳන් එන්න. සාරියක් නැතුව කඩවල නැද්ද? ඔය බිකිනි එකක් ඇඳන් එන්න no problem. ඔය බිකිනි එකක් ඇඳන් පොළ අමුතුවට පේනවා. අයි බා. ක්වොලිටි මදි ගතියක් තියෙනවා. අනේ ඒක ලස්සනයි. ඒක ලස්සනයි. ඒක නියමයි. ඔයා දන්නවද ඔය TikTok එක මේ රශිනි කරේ කෑම කන්න ඕන හින්දා. කෑමට. එයාට කෑම හම්බෙන්නේ නෑ කිව්වා ඒක කරේ නැත්තම්. සෝ එයා කෑම කන්න එක් කරේ. මෙහෙම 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 මෙහෙම. 1 2 1 2 3 4. ආ හරි. ඔය රෝජායේ. Okay guys. අපේ තර්ඩ් ව්ලොග් එකත් ඉවරයි okay. අද ඒ ලෙවල් ඉවර වුණා සමා වෙන්න. තාම අපේ මාස 6කින් රිසල්ට්ස් එනවා. So stay tuned. නෑ රිසල්ට්ස් ආවට එනකන් y'all can stay tuned okay. අපේ ඊට පස්සේ මේ මොනවද ඔයාලට මොනවද අපි ගැන දැනගන්න හම්බෙන්නේ නෑ. රිසල්ට් හම්බුනාට පස්සේ අපි ආයෙ එකතු වෙන්නේ නෑ. අපි කැපෙනවා. But just happen මේ මට ඒක ඇහුන්නේ නෑ. බෑ ඒක එහෙම වෙන්න බෑ. සහයෝගය. අපි සහයෝගය එක්සෑම් එක කරන් try කරා but you know මේ ප්‍රශ්න තිබ්බේ අපි හෝල්ස් දෙකක හිටියේ and සහ මේ මට පබෝද උත්තර කිව්වේ නෑ. මං පිටිපස්සේ යන්න බැහැ. මේ පබෝද තනියම ගොඩ යන්නේ. මෙයා මට උත්තර කිව්වේ නෑ. හරිද? මම මෙයාට කිව්වා. මට මගුලක්වත් ඇහුන්නේ නැහැ. මට උත්තර කිව්වේ නෑ. ඔන්න මේ පේනවනේ මේ ළමයි විභාග ගොඩ යන්නේ මේම. ඒකට මම ඉස්සරහට තනියම. ඉස්සරහනුත් නෑ පස්සෙනුත් නෑ එහා පැත්තෙනුත් නෑ කොහෙන්වත් නෑ. ඕකේ. ෂෙනීගෙත් කවුරුත් නෑ. ඕකේ බයි. ඉතින් මටත් කවුරුත් නෑ. බයි ගයිස්. පේපර් එක. මට එකක් නෑ. ආයෙමත් ඔයාලව හම්බ වෙන්නේ බලමු. අපි ආයෙමත් හවසට වගේ හම්බෙමු. ඕකේ බයි. චන්ද්‍රයන් පිදූ කිරණක් සඟවාලා හොරෙන් වාරණවා ඔබ ගැන ආසෙනෙහස බුදු පවනේ රැලි සිසිලක් ලෙසින් සිසිලක් ලෙසින් සිසිලක් ලෙසින් ඔබ මා හද උගුරු කළේ. අපි අම්මා සෙට් වෙමු. අපි රෑ.